අයිබවන් හැමෝටම කල්‍යාණ මිත්‍රවරුනි, මම මේ කියන දේවල් මම කියන්නේ කාල බලලා අනිත් ඇත්තන්ටත් කන්න දීලා ඒ ඇත්තෝ ඒවා කැවෙන් පස්සේ වෙන්නේ මොනවද කියලා ඒවත් බලලා බොහොම බගකීමෙන් තමයි මම මේ කියන්නේ. ඒක නිසා දැන්වත් අහන්න. මම මේවා අවුරුදු ගානක ඉඳන් කියනවා, මට පෙනෙන්නේ නෑ මේවා මිනිස්සු ක්‍රියාත්මක කරනවා කියලා. ඒ දැන් යමක් සිදු වෙලා තියෙනවා, දැන්වත් මිනිස්සුන්ට සිද්ධ වේවි. මම කියන දේ අහන්නට මට අප්‍රමාණ සතුටුයි. කොරෝනා රෝගී ව්‍යාපීම ගැන මට තියෙන දුක තමා එකෙන් මිනිස්සු මැරෙනවා. ඒකයි තියෙන එකම කනගාටුව. එහෙම නැත්තම් මිනිස්සු මැරෙන්නේ නැත්තම් කොරෝනා කියලා කියන්නේ ලෝකයටම පුදුමාකාර ආශිර්වාදයක්. දැන් ගොඩාක් ඇත්තෝ සැප ගන්නවානේ ණයට. ණයට ඔබ සැප ගන්නෙ ඔබ ළඟ ඉවසීම නැති වෙච්ච නිසානේ. කන්ති කියන්නේ ශාන්තිය කියන්නේ පාරමිතාවක්නේ. ඔබට ඉවසන්න බෑ තමන්ට මුදල් ටිකක් ලැබෙනකම්. ඒ නිසා ඔබ ණයට ගත්තා. ඒ නිසා බලන්න ඔබට මොනතරම් දැන් ප්‍රශ්න ඇති වෙලා තියෙනවද කියලා. මටත් අනන්තවත් ආර්ථික ප්‍රශ්න ආවා. ඒ වෙලාවේදී ගොඩාක් ඇත්තෝ මට ණය දෙන්න ලැහැත්ති වුණා. ඒක එපා. මගේ ශබ්දකෝෂේ ණය කියන වචනේ නෑ. එදා ඒ ණය නොගත්ත නිසානේ මම මෙතන අප්‍රමාණ සනසිල්ලෙන් අද ඉන්නේ. මම ණය ගත්තා නම් මට අද මෙහෙම ඉන්නට බෑනේ. මම කලේම මගේ වියදම් අඩු කරගත් එකයි. මම ඔබලටත් කියන්නම්, අත්හදා බලන්න ණය වෙන්නේ නැතුව අසාර්ථක වෙන්නේ කොහොමද කියලා. අපි කුඩා කාලේ මට මතකයි අපිට දඩ කෑල්ලක් හොයාගන්න නෑ. මිනිස්සු අපට මිනිස්සු ඇවිල්ලා ඒ දඩ අරන් එනවා. මොකද අද දඩ අපිට ප්‍රශ්නයක් වෙලා. වත්තේ පොරහම දඩ ඉවා ඉවත් කරන්න වෙනම මුදලක් වියදම් කරන්න වෙනවා ඒ දඩ ප්‍රශ්නේ නිසා. කවුරුත් අලා යන්නේ නෑ. ඒ හැමෝම පාවිච්චි කරන්නේ පිටරටෙන් ගේන ගෑස් පාවිච්චි කරනවා. ඉතින් ඒක මම වැරදක් කියලා කියන්නේ, සල්ලි තියෙනවා නම් හොඳයි. ඒත් ප්‍රශ්නේ තියෙන්නේ ඒවා පාවිච්චි කරන බොහෝ විට ණයටනේ. රජයේ ණය අඩං, පෞද්ගලික ආයතනවලින් ණය අඩං. ඒ කියන්නේ ප්‍රශ්නේ තියෙන්නේ සල්ලි තියෙන කෙනෙක් ණය නොවී සැප විඳින එක කිසිම වැරදක් නැහැ. මොකද ඇයි මේ ණයට සැප විඳින්නේ? එතනයි තියෙන ගැටලුව. මම කියන්නම් ක්‍රමයක්. මේක හැමෝටම අදාළ වෙන්නේ නැති වෙයි. ඒ නිසා ඒත් ඔක බාර ගන්න එපා. ඔබට පුළුවන් නම් ඔබේ වත්තේ දර ඇති. ඒ වගේම උණු වතුර උණු කන්න පුළුවන් නම් අපිට ව්‍යංජන සකස් කරන්න බත් වෙන්න දර අමාරු බව හැබෑව. නමුත් අපිට පුළුවන් නම් ලොකු වතුර මුට්ටියක් උණු කරන්න ඒ දර වලින් කලේ උණු වතුර ටික දාන්න, බත් වෙන්න දාන්න, ව්‍යංජන වෙන්න දාන්න, තේ හදන්න ගන්න. එතකොට ඔබේ ගෑස් වලට යන වියදම ඉතුරු වෙයි. බිදුලි බලයෙන් කෑම හදනවා නම් ඒකට යන වතුර රත්ෙන්ට යන කාලය ඉතුරු වෙයි. මොකද අපි ඒක බොහෝ විට කරනවා. දැන් මෙහි අපි ගෑස් පාවිච්චි කරන්නේ විශාල වතුර මුට්ටියක් දඩ තියෙන ඕනතරම්. ඒ නිසා වතුර පැහැලා ඉව තම දාන්නේ කෑම වලට. ඒ නිසා අපිට ගෑස් සුළු ප්‍රමාණයක් කියන්නේ. මේ වගේ මං අත්දැකපු දේවල්, මං ප්‍රායෝගික කරපු දේවල් බොහොමයක් තියෙනවා. මම බලාපොරොත්තු වෙන ඔබේ ප්‍රතිචාරය අනුව මේ පාඩම් මාලාව දිගටම ඇරයන්ඩ ඔබේ අදහස් තියෙනවා එවන්ඩ. හැමෝටම ආයුබෝවන්.